අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගෙනත් තියෙන්නේ YouTube channel එකක් කරන්න ආසාවෙන් ඉන්න ඔයාට මේ YouTube channel එකේ settings කොහොමද අපි හරියට හදාගන්නේ කියන එක. ඉතින් මේක ගොඩක් දෙනෙක් දන්නේ නැතු වෙන්න පුළුවන්. ඔයා YouTube channel එකක් කරනවා වෙන්න පුළුවන්. හැබැයි ඔයා YouTube channel එකක් කරාට මේකේ settings හදාගන්න විදිහේ පොඩි idea එකක් නැති වෙන්න හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මේ YouTube channel එක අපි අපේ YouTube studio එකට ගිහිල්ලා settings හදාගන්නේ කියන එක ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් එහෙනම් ඔයාලට කියන්නේ තාමත් ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක click කරලා like එකක් දාන්නත් අමතක කරන්න එපා. YouTube channel එකක් කරද්දී ඔයාලට යම් කිසි විදිහකට settings වල පොඩි අඩුපාඩු ඇති. මොකද description එකක් අපිට කොහොමද ඒක හරියට හදාගෙන මේවා කරගන්නේ. ඒ වගේම තමයි මේ settings වල තියෙනවා. ඔයා monetize on කරාට පස්සේ ඔයාලට මේ monetize on කරන්න අවශ්‍ය කරුණු සහ ඒ වගේම තමයි මේ settings වල හදාගන්න තියෙනවා category අපේ dollars ටික අපි රුපියල් වලට දාගන්න ඕනේ. ඉතින් ඒ වගේ පොඩි පොඩි දේවල් ටිකක් මේකේ කතා කරගන්න පුළුවන්. ගොඩක් අය YouTube කරාට මෙන්න මේ setting හදාගන්න එක චුට්ටක් අමාරු වෙනවා. ඉතින් ඒකට කොහොමද කරන්නේ? අපි මේ setting හදාගන්නේ කොහොමද කියන එක ගැන කතා කරමු. ඉතින් මේකේදී අපි කතා කරද්දී අනිවාර්යෙන් මතක් කරනවා අර ටැක්ස් ටික සහ ඔයාගේ කැටගරි එකට අදාළ ටැක්ස් ටික සහ කීවර්ඩ්ස් ටික එහෙම භාවිතා කරද්දී ඔයා හරියට මේ දේවල් ටික යූස් කරන්න අවශ්‍ය වගේ channel එකට විතරක් අවශ්‍ය දේවල් ටික කරන්න නැතුව වෙන වෙන කැටගරි වලට අදාළ ටැක්ස් ඒවා කීවර්ඩ්ස් භාවිතා කරන්න යන්න එපා. ඒකට අදාළ ටික කතා කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද අපි මේ YouTube channel එකක අපේ settings ටික අපි හරියටම හදාගන්නේ කියන එක ගැනයි. එහෙනම් යමු අපි වීඩියෝ එකට. ඉතින් මුලින්ම එනවා මං channel එකට ආවට පස්සේ YouTube studio එකේ වායන්නේ මෙන්න මේ interface එකේ dashboard එකට. ඉතින් dashboard එකට ආවට පස්සේ ඔයාලට පේන මෙතන dashboard එක. එතකොට අපි දැන් යන්නේ මෙන්න මෙතන තියෙන setting icon එකට. ඉතින් setting ගැන තමයි අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ. ඉතින් ඔයා මෙතනින් කරන්න ඕනේ setting කියන එකට click කරන්න. setting කියන එකට click කරාට පස්සේ ඔයාව යනවා මේ විදියට information වලට. එතකොට මෙතන ඔයාලට පුළුවන් මුලින්ම ඔයාගේ currency එක. එහෙම නැත්නම් ඔයා හිතන්න ඔයා මේකේ monetization on කරාට පස්සේ ඔයාලට මේකේ මුදල් රුපියල් වලින් ඒ දේවල් කරලා බලන්න පුළුවන්. ඉතින් කලින් මේක තිබුණේ නෑ. හැබැයි මේ වෙනකොට දීලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ මේක තියෙන currency එකට අනුව ඔයාලට පුළුවන් මේක ශ්‍රී ලංකාන් රුපීස් විදියට දාගන්න. එතකොට ඔයාලට පුළුවන් මේක රුපියල් වලින් බලා ගන්න පුළුවන්. එතකොට ඔයාගේ කීයක් earn වෙලා තියෙනවද මේ දේවල් ඔයාලට එතකොට මෙතන රුපියල් වලින් බලන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතෙන්ට ගිහිල්ලා ඔයාගේ ශ්‍රී ලංකා LKR කියලා තියෙන්නේ කොතනද කියලා බැලුවා. ඒක උඩ ටික් එක දාගන්න. ඉතින් අර කලින් කිව්වා වගේ ඔයාලට එතකොට ඒ ටික ගාන්න කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා දැන් මේ විදිහට යන channel වලට ඉතින් මම යනවා ඊළඟට ඒක හරිය හදාගත්ත channel වලට ගිහිල්ලා මෙතන basic info එකේට අදාළව තියෙනවා ඒ country එක තෝරගන්න. ඉතින් ඔයා හිතන්න ඔයා මේකේ කරන්නේ මොන රටේද? ඉතින් ඔයා අනිවාර්යෙන් මේ country එක තෝරගන්න එක වැදගත් වෙනවා. ශ්‍රී ලංකෙන් ඉඳන් කරන්නේ. ඉතින් ශ්‍රී ලංකා category එකට අදාළව ඔයා ශ්‍රී ලංකා country එක තමයි තෝරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මෙතන keywords තෝරගන්න තියෙනවා. ඉතින් ඔයා හිතන්න මෙතන ඔයාට අවශ්‍ය keywords ටිකක් ඔයාගේ account එක ඔයා දාලා තියෙන tech එකක් වෙන්න පුළුවන්, login වෙන්න පුළුවන්, traveling වෙන්න පුළුවන්, food වෙන්න පුළුවන්, animals වෙන්න පුළුවන්. ඉතින් එක එක category වලට අදාළ ඔයා මේකේ හදනවානේ. එතකොට ඔයා හොඳට මතක තියාගන්න මේ category වලට අදාළ keywords ටිකක් මෙතන දෙන්න. keywords 5ක් 6ක් ගහගන්න. එතකොට ඔයා හිතන්න නිකන් ටෙක් channel එකක් කරනවා නම් ඔයාගේ නමත් එක්ක දාලා ටෙක්නික් කියලා ඒ වගේ අකුරු ටැක්ස් 3-4ක් වගේ 5ක් විතර ගහගන්න බලන්න. එතකොට ඔයාගේ සර්ච් එකට ඇවිල්ලා කවුරු හරි ඔයාගේ ටැග් එක බලනවා නම් ඒ කියන්නේ ඔයාගේ channel එකට එන්න ඕන නම් කවුරු හරි ආව ගමන් ඔයාගේ ටැග් එක සර්ච් කරනවා. එතකොට ඔයාව සර්ච් කරනවා. එතකොට ඔයාව මේ සර්ච් වෙන්නේ මෙන්න මේ ටැග් කරා. හොඳට මතක තියාගන්න අවශ්‍ය නැති ටැග්ස් ගහන්න එපා. ඉතින් මම දැන් මෙතන මම normally ඔයාලට නිකන් අර පෙන්නන්න තමයි මේ ටැග්ස් ටික ගහන්නේ. ඉතින් එතකොට ඒක ගැන පොඩි idea එකක් ගන්න තමයි දෙන්නේ. මම මෙච්චර ටැග් ගහන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගහද්දි අර ටික මම කිව්ව විදිහට චුට්ටක් බලලා ඔයාගේ කැටගරි එකට අදාළව කරගන්න නැතුව වෙන ටැක්ස් ගහන්න එපා. අදාළ නැති ටැක්ස් ගහන්න එපා. ඒක අනිවාර්යෙන් මතක් කරනවා. ඉතින් ඊළඟට යනවා අපේ ඇඩ්වාන්ස් සෙටින්ග්ස් වලට. ඇඩ්වාන්ස් සෙටින්ග් වලට ගියාට පස්සේ ඔයා හොඳට මතක තියාගන්න ඔයා දන්නවා ඉතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී ඔයාට එනවා no kids yes for kids කියලා ඔය වගේ එකක් එනවනේ. ඒතකොට එයාලා අහන්නේ ඔයාගේ වීඩියෝ එක දාන්නේ kids ලාට විතරක්ද? එහෙමනම් ඔයාට පුළුවන් මෙතන yes kids ඒක දීලා දෙන්න. එහෙම නැත්නම් ඔයා ඒක defaults නම් දාන්නේ හැමෝටම මේ වෙන්න ගැටලුවක් නැත්නම් ඔයාට පුළුවන් මෙතන no දීලා defaults තියන්න. එතකොට ඔයාට අර වීඩියෝ එකක් අප්ලෝඩ් කරවස් සැරෙන් සැරේ ඕක change කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන no දීලා තිබ්බට පස්සේ ඒක කෙලින්ම
වීඩියෝ එක හැම අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයා මේ විදිහට පහලට යන්න. පහලට ගියාට පස්සේ ඔයාට එනවා මේ විදිහට. ඉතින් ඔයාට පුළුවන් ඊට පස්සේ account එක manage කරගන්න, delete කරගන්න වගේ අවශ්‍ය නම් ඔයාට පුළුවන් manage account එක දෙන්න. එහෙම නැත්නම් ඔයාගේ content ඔක්කොම ටික remove කරන්න අවශ්‍ය නම් මෙතන remove content දීලා ඔයාගේ account එක මේ විදිහට අයින් කරන්න සහ content ටික remove කරගන්න හැකියාව තියෙනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙතනින් යන්න ඊළඟ ස්ටෙප් එකට. ඉතින් ඔයාලට මෙතන හැකියාව තියෙනවා ඔයාගේ පළවෙනියට මේ වුණාට පස්සේ ඔයාගේ enable වෙලා ඇති. ඔයාගේ මුල කරන්න පුළුවන් වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන් ටයිම් එක, ඒ දේවල් ටික ඔයාලට අප්ලෝඩ් කරන්න පුළුවන් දේවල්. ඒ ටික පළවෙනි එක enable වෙලා ඇති. ඊළඟට දෙවෙනි ස්ටෙප් එක බලන්න ඕනේ. අනිවාර්යෙන් ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. ඔයා දෙවෙනි ස්ටෙප් එකෙන් අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න. ඔයා අලුතෙන් නම් channel එක හදලා තියෙන ඔයාලට මිනිත්තු 15ට වඩා වැඩිපුර වීඩියෝස් අප්ලෝඩ් කරන්න බෑ. ඉතින් ඒක විදිහට ඔයා අප්ලෝඩ් කරන්න නම් ලයිව් ස්ට්‍රීම් එක දාන්න ඒ වගේ දේවල් වලට අවශ්‍ය නම් ඔයා අනිවාර්යෙන් මෙතන ෆෝන් නම්බරයක් ඔයා ඇඩ් කරගෙන ඒක වෙරිෆයි කරගෙන තියාගන්න ඕනේ. එහෙම නැති වුණොත් ඔයාට ඒක කරගන්න හැකියාවක් නැත. ඉතින් එතකොට ඔයාට මේකට අදාළ වෙනවා ෆෝන් නම්බර එක වෙරිෆයි කරාට පස්සේ ලයිව් ස්ට්‍රීමින් ඒ වගේ දේවල් අදාළව ඇවිල්ලා තියෙනවා. 50 මිනිත් වලට වඩා වැඩි ටයිම් ෆ්‍රේම් එකකට ඔයාට වීඩියෝස් දාන්න පුළුවන්. ඒ දේම ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි ඇඩ්වාන්ස් ෆීචර්ස් වලට ඔයාට පුළුවන් ඔයා හිතන්න ඔයා මේකේ දැන් හදලා මොනිටයිස් ඔක්කොම ටික හරි මොනිටයිස් ඔන් කරන්න නම් යන්නේ. ඔයාට මේකේ මොනිටයිස් ඔන් කරන්න කලින් අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න ඔයාගේ ID එකක් අනිවාර්යෙන් දාන්න අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් වීඩියෝ වෙරිෆිකේෂන් එකක් YouTube එකට ඔයා දෙන්න ඕනේ. එතකොට තමයි ඔයාලගේ account එකේ එහෙන් access කරන්නේ. ඉතින් ওই විදිහට තමයි අපි එතන වැඩ ටික කරගත්තේ. ඊළඟට යනවා අපි ඊළඟ එකට. ඉතින් මේක තමයි අපි බේසික් කතා කරද්දී channel එකේ අවශ්‍යම දෙයක්. මේක සාමාන්‍යයෙන් ඔයා හිතන ටයිටල් එකක්. ඉතින් ටයිටල් එකක් අපි ඉතින් වීඩියෝ එක ටයිටල්ස් වෙනස් වෙනවනේ. ඒතකොට අපි මෙතන ටයිටල්ස් දාගන්න එහෙම ලොකු අවශ්‍යතාවයක් නැහැ. ඔයා එකම ටයිටල් එක දාලා පුංචි වෙනස් නම් කරන්න ඒක දාන්න පුළුවන්. මට ලොකුවෙන්ම වැදගත් වෙලා තියෙන්නේ මෙන්න මේ description එක. මොකද මම සාමාන්‍යයෙන් එකම දේ තමයි description එකේ දාන්නේ අපේ WhatsApp group එකේ සහ Telegram එකේ සහ ඒකට අදාළ පොඩි දේවල් ටිකක් තමයි type කරලාම දාන්නේ. වෙනසකට වෙන්නේ ඔයාලට යම්කිසි site එකක් මම ගේනවා නම් ඒකෙන් ගිහලා රෙජිස්ටර් වෙන්න තියුණා රෙජිස්ටර් ලින්ක් එකක් දානවනේ අන්න ඒක විතරයි වෙනසක් වෙන්නේ. ඉතින් මම අර කොමටික ටයිප් කර ඉන්න ඕනේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දි. ඉතින් මට ලේසි මේක හැම මෙතන හදලා තියලා මම මේ ඔක්කොම ටික මෙතන දාලා තිබ්බට පස්සේ මගේ හැම වීඩියෝ එකටම මේ ටික ඔටෝ ඒගොල්ලෝ ඇඩ් කරනවා. එතකොට මට ආපහු වෙනස් කරන්න දෙයක් නැහැ. වෙනස් කරන්න අවශ්‍ය නම් මම මේ දාන අර රෙජිස්ටර් ලින්ක් එක හරි පොඩි දෙයක් විතරයි මට අප්ලෝඩ් කරාට පස්සේ එතනින් පොඩ්ඩක් සෙටින් වලින් වෙනස් කරගන්න තියෙන. ඉතින් ඒක මාරම වැදගත් වෙනවා. ඒ වගේම තමයි අපි වීඩියෝ එකක් දාද්දී ඔයාට මෙතනින් පුළුවන් පබ්ලික්ද ප්‍රයිවට්ද දාන්න කියලා ඔයාට ඒක හදාගන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් මම ගත්තොත් වීඩියෝ එකක් ප්‍රයිවට් දාලා තමයි ඒක පබ්ලික් කරන්නේ. ඉතින් ඔයා ඒක කරන විදිහට මේවා කරගන්න. ඉතින් හැමෝම මේ විදිහට තමයි ගොඩක්ම කරන්නේ. ඉතින් ඊළඟට ඔයාට මෙතන තියෙනවා keywords ටිකක් දාන්න. මෙතන ඔයා හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ description එක සහ මේ දේවල් ටික type කරාට පස්සේ ඔයා හොඳට මතක තියාගන්න මේ ටික අනිවාර්යෙන් keyword ඉතින් මෙතන tags වගේ තමයි. එතකොට ඔයා හිතන්න ඔයාගේ category එකට අදාළ tags. ඔයාට ඕන tags ටිකක් මේකට ගහගන්න පුළුවන්. ඒ කිසිම ගැටලුවක් නැහැ. ඔයා login කරන්න login වලට අදාළව අපිට ගන්න පුළුවන් food review, it කියන්නේ login, ඒ වගේම traveling අනම්මනම් මේ වගේ tags ඔයාට ඕන තරම් tags ටිකක් ගහගන්න. එතකොට ඔයාගේ නිකන් search වෙන්න ඔයාගේ වීඩියෝ එක ඔය tags වලින් තමයි reach වෙන්නේ. මෙයාලගේ algorithm එක හරහා ඔය දේවල් කරන්නේ මේ විදිහට ඔන්න ඔය tags වලින් හරහා. ඉතින් ඔයා tags ටිකක් අදාළ tag ටිකක් ඕන තරම් ගහන්න පුළුවන්. මෙතන වචන 500ක් වෙන්න අදාළව ඔයාට අකුරු 500කට අදාළ tags ඕන තරම් ගහගන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් අදාළ වීඩියෝ එකට අදාළව ටෙක්ස්ට් ටිකක් මෙතන ගහලා තියන්න. ඉතින් මෙතන අපිට දැන් අවශ්‍ය වෙනවා කැටගරි එකක් තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන කරන්න තියෙන්නේ කැටගරි තෝරගන්න. ඉතින් මේකේ ඔය එන විදිහටම පළවෙනි එකේ ලයිසන්ස් එක ඔය විදිහටම YouTube එකේ ඔය විදිහටම තියලා තියන්න වෙනස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට ඔයාලට පුළුවන් කැටගරි එකක් තෝරගන්න. ඉතින් ඔයාලට පුළුවන් කොමඩි නම් කොමඩි, ගේමින් නම් ඒ විදිහට, ඒ වගේම ඔයා කුකින් වලට අදාළ ඒ විදිහට. ඉතින් මම ඊළඟ වීඩියෝ එකක් අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එකෙන් දාන්නේ මේ කැටගරිස් වලින් ඔයාලට අවශ්‍ය ඔයා කරන දේට අදාළව කැටගරි එකක් අපි තෝරගන්නේ කොහොමද කියන එක අදාළ. ඉතින් මම දැන් ටෙක් එකක් කරන්නේ. ඉතින් මම මේකට science and technology කියන එක තමයි මම කැටගරි විදිහට දැන් normally මම මේක දාන්නේ. ඉතින් බොරුවට මම මේක දාන්නේ මොකද මගේ මේ normal channel එක නිසා. ඊට පස්සේ language එක අහලා තියෙනවා මෙතන. ඉතින් ඔයා මතක තියාගන්න ඔයා මේක කරන්නේ language එක සිංහලෙන් නම් සිංහලෙන්, english නම් english වලින්. මම ඉතින් මේක සිංහලෙන් දාන්නේ මොකද මම මේ channel එක කරන්නේ සිංහලෙන් නිසා. ඉතින් ඔයාට මේ විදිහට බලලා ඔයාට ඒ විදිහට change කරගන්න පුළුවන්. ඉතින් ඔයා tamil කරනවා නම් tamil වලින් දාගන්න, සිංහල නම් සිංහල. ඔයා කරන language එකට අදාළව ඔයා ඒක ඒ විදිහට දෙන්න තියෙන. ඉතින් මෙතන මුකුත් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ওই විදිහට පහළට යන්න. පහළට ගියාට පස්සේ ඔයාට පේන ඇති මෙතන comments. ඉතින් මෙතන තියෙන්නේ ඔයාගේ වීඩියෝ එකට
අප්ලෝඩ් කරද්දී ඔයා හිතනවා ඇති හෝල්ඩ් වෙලා තියෙනවා කාටවත් කමෙන්ට් කරන්න බෑ ඒවා අපි ආපහු නැවත හදාන්න ඕනේ. හැබැයි ඔයා මෙතනින් ඕල් කමෙන්ට් දාලා තිබ්බහම ඔයාට ආපහු හදා ඉන්න දෙන්නේ නැහැ. ඕන කෙනෙකුට ඔයාට කමෙන්ට් දාන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට ඔයාට පුළුවන් මේ විදිහට ගියාට පස්සේ ඔයාගේ පර්මිෂන්ස් වලට යන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ channel එක ඔයා බිස්නස් එකක් කරලා තියෙන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ channel එක තවත් link එකක් කරා තවත් mail එකක් කරා ඔයාට ඒකට දීලා ඒකෙන් ඔයාට පුළුවන් channel එක ඔයාට මොනවා හරි create කරන්න අනම්මනම් තියනවා නම් channel එක ඔයාට develop කරගන්න පුළුවන් තවත් link එකකට ඔයාට දීලා ඒක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඒකට තවත් ඔයාගේ mail එකෙන් link එකකට තවත් mail එකකට ඔයාට channel එක දාලා තියන්න හැකියාව තියෙනවා මේකේ. ඊළඟට ඔයාට එනවා මෙන්න මෙතෙන්ට. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ මොඩරේටර් දෙන්න. ඒ කියන්නේ ඔයා කාට හරි මොඩරේටර් දෙන්න අවශ්‍ය කෙනෙක් නම් ඔයා channel එක කරන්නදී මොඩරේටර් ඔයාට කට්ටියට දෙන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මොඩරේටර් මෙන්න මෙතන ඔයාගේ මොඩරේටර් සෙට් එකව ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාට කරන්න තියෙන්නේ ඒ ටික කරගන්න එක. ඊළඟට ඔයාට දීලා තියෙනවා මෙතන හිඩන් කරන්න එකක් දීලා තියෙනවා. ඊළඟට පහලින් ඔයාට පුළුවන් වෙනවා ඉතින් හයිඩන් කරන්න. ඔයා හිතන්න ඔයාට කවුරු හරි නිකන් ඔයාට සෙට් වෙන්නේ නැති වෙන වචන කියලා අනම්මනම් කියනනම් ඔයාට පුළුවන් ඒවා හයිඩ් කරන්න. එතකොට ඔයාට පුළුවන් එයාගේ channel එක පේන්නේ නැති වෙන්න, ඔයාගේ channel එක පේන්නේ නැති වෙන්න එයාව කෙලින්ම හයිඩ් කරලා දාලා තියන්න. ඉතින් ඒක ඔයා හොඳට මතක තියාගන්න. ඉතින් ඔයාට කවුරු හරි කරදරයක් නම් මෙතන ඔයා නිකන් හයිඩ් කරන්න තියෙන. නිකමට අපි මෙතන ගහලා තියමු. දැන් මගේ අනිත් channel එකේ නම nawotechnic කියලා තියෙන්නේ. බලමු අපි එනවද කියලා. ඉතින් අපි nawotechnic කියලා ගහලා බලමු. එතකොට සාමාන්‍යයෙන් channel එක එන්න ඕනේ. ඉතින් ඔන්න පේනවා ඔයාට channel එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාට ඕන නම් මෙයාව මේ විදිහට දැම්මා. මාව දාන්න එපා කවුරුත්. හරිද? ඉතින් මම ඔයාලට පොඩි අයිඩියා එකක් දෙන්නේ. ඉතින් ඒක හයිඩ් කරන්න හැකියාව තියෙනවා ඒ විදිහටම. ඊළඟට ඉතින් ඔයා ඒ විදිහවල් කරාට පස්සේ ඒ පහලට යන්න. ඉතින් පහල තියෙන ඒවා මුකුත් කරන්න අවශ්‍ය නැහැ. ඊළඟට ඔයාට එනවා තව දෙයක් තමයි ඔයාට මේකේ ඔයා හිතන්න ඔයාට කුණුහරුප කියලා වචන දාලා අනම්මනම් කියලා ඔයාට නිකන් අවශ්‍ය නැති වචන කියනවා කියලා හිතන්න. ඔයාට පුළුවන් ඒ වචන ටික විතර බ්ලොක් කරන්න. ඔයා හිතන්න ඔයාට කුණුහරුපයක් කියලා බයිනවා. ඔයාට හිතෙනවා නම් ඔයා කවුරු හරි ඔයාට මේ කමෙන්ට් එක දාලා කුණුහරුප කියයි කියලා ඔයාට පුළුවන් ඒ කමෙන්ට් එක ඒව නැත්තම් ඒ කුණුහරුප හරි මොකක් හරි වචනේ මෙතන ටයිප් කරන්න. සිංහලෙන් හෝ ඉංග්‍රීසි වලින් ටයිප් කරන්න පුළුවන්. එතකොට එයා කොච්චරවත් කමෙන්ට් එකට දැම්මත් ඒක වැටෙන්නේ නැහැ. ඊළඟට ඔයාට හැකියාව තියෙනවා මෙතන බ්ලොක් ලින්ක්ස්. ඒ කියන්නේ ඔයා හිතන්න WhatsApp එකෙන් හෝ Telegram එක කරා කවුරු හරි ඔයාට ලින්ක් ඒ group වල ලින්ක් ඔයාට ඇවිල්ලා ඔයාගේ channel එකේ වීඩියෝ එකේ කමෙන්ට්ස් කරනවා කියලා. අන්න එතකොට ඔයාට හැකියාව තියෙනවා ඒ ලින්ක් කාටවත් දාන්න බැරි වෙන්න, කමෙන්ට් එකකට ලින්ක් එකක් විතර දාන්න බැරි වෙන්න ලින්ක් හැම එකක්ම බ්ලොක් කරලා තියන්න හැකියාව තියෙනවා. ඉතින් ওই ටික තමයි අද මේ වීඩියෝ එකේ ගොඩක් දුරට කතා කරන්නේ. ඊළඟට තමයි මෙතන ඔයාට පුළුවන් ඊළඟ එකට යන්න. මේකෙදී ඔයා channel එක මොනිටයිසර් කරලා තියෙන්න ඕනේ. එතකොට තමයි ඔයාට ඒකේ ඔප්ෂන් ටික පෙන්වන්නේ. ඒ ඔක්කොම කරාට පස්සේ අමතක කරන්න එපා. අනිවාර්යෙන් සේව් කරන්න. ඒ ඔක්කොම ටික කරලා ඔයාට පේනවා ඇති දකුණු පැත්තේ තියෙනවා සේව් කියන බටන් එක. අනිවාර්යෙන් ඒ ටික සේව් කරන එක අමතක නම් කරන්න යන්න එපා. ඉතින් මං හිතනවා මේ YouTube එකෙන් ගෙනාව වීඩියෝ එක ගැන පොඩි අයිඩියා එකක් ගන්නද කියලා. ඉතින් මම හිතනවා මීට වඩා තව හොඳ වීඩියෝස් කවහර කට්ටිය දාලා ඇති. මම දන්න දේ ඔයාලත් එක්ක මම මේ ෂෙයා කරගත්තේ. ඉතින් මේකේ කැටගරි වලින් ඔයා කරන්නේ ලොගින් වෙන්න පුළුවන්, travel, education වෙන්න පුළුවන්, එහෙම නැත්නම් foods වෙන්න පුළුවන්, cooking වෙන්න පුළුවන්. ඉතින් ඒකට අදාළ කැටගරි අපිට අනිවාර්යෙන් තෝරගන්න ඕනේ. එතකොට තමයි අපේ වීඩියෝ එක තවත් රීච් වෙලා යන්නේ. ඉතින් මේ කැටගරි වලට අදාළ කැටගරිස් ටිකක් මම අරගෙන එන්නම්. අවශ්‍ය කැටගරි කියන්නේ මොකක්ද අර කලින් කිව්ව එකේ වගේ කැටගරිස් ටික මම කියවන අනිවාර්යෙන් ඔයාලට කියන්නම් කියලා. ඊළඟ වීඩියෝ එකෙන් මම අනිවාර්යෙන් ඔයගොල්ලෝට දානවා YouTube එකේ වීඩියෝ එකක් දාන්න කලින් අපි කැටගරි හරියට කොහොමද අතුරු ගන්න කියන එක. ඒ කැටගරි එකට අනුව තමයි අපි වීඩියෝස් කරන්න ඕනේ. ඉතින් මම හිතනවා දැන් setting ගැන අයිඩියා එකක් නොතිබුණ කෙනෙක් නම් අයිඩියා එකක් ගන්නදී කියලා. ඉතින් මම දන්න දේවත් එක්ක ෂෙයා කරා. ඉතින් තව මොනවා හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් contact කරගන්න. ඒ වගේම අපේ WhatsApp සහ Telegram link තියෙනවා. ඒ වගේම අපේ group වලට ඇවිල්ලා මාව contact කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් දන්නද නොදන්න දේවල් තියෙනවා නම් තව ඔයා දන්න නොදන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි channel එක subscribe කරලා like එකක් දාලා share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.